පස්වෙනින් මේ තරග මාලාව නියෝජනය කරන කණ්ඩායම් තරඟ කළ යුතුයි. රෙව්කේෂන් සහ හබරකඩ යුනයිටඩ් කණ්ඩායම අතරයි මීළඟ තරගය පැවැත්වෙන්නේ. හෝමාගම ආසනයට සීමා වූ තරග කාණ්ඩයේ තරග ආරම්භ කරන්නේ බල සම්පන්න පහරක් නිශාන්ත වීරකෝන් එල්ල කරනු ලැබේ. ලකුණු හයක් හිමි කර ගැනීම කලක සිට ශ්‍රී ලංකාවේ සාර්ථක දස්කම් දක්වන අමත් පිතිකරුවා ඔහු සූදානම් පන්දුවට මුහුණ දීම. ඔහු පිළිබඳ අවතක්සේරුවකින් කතා කර නොහැකි. ඔහු තමාට ලැබෙන සෑම අවස්ථාවේදීම තමා ක්‍රීඩා කරන කණ්ඩායම් වලට අනූපමේය සේවාවක් ඉටු කළ අයෙක්. කදිම හපුරෙක් මෙම සැහැල්ලු පන්දු ක්ෂේත්‍රය තුළ කලක් දිමියාව ක්‍රීඩා ඉතාමත්ම මැනවින් පහරක් එල්ල කරමින් මෙවැනි පහරවල් දහස් ගණනක් එම ක්‍රීඩාව තුළ එල්ල කළ ඇති අමත් පිතිකරුවා ඉතාමත්ම මැනවින් පහරක් එල්ල කරනු ලැබේ. ශ්‍රී ලංකාවේ ප්‍රමුඛ පෙළ අයෙක් නිශාන්ත වීරකෝන් කියන්නේ. ඔහු අපූර්ව ප්‍රදේශයකින් සැහැල්ලු පන්දු ක්‍රීඩාවට පැමිණ දැන් ශ්‍රී ලංකාවේ ඉහළම නාමයක් දිනා තිබෙන අයෙක්. ඕනෑම තත්ත්වයක් යටතේ ක්‍රීඩා කිරීමට හැකියාව අයෙක්. මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 15යි. සූදානම් ඩිලාන් පන්දු යැවීම සඳහා මේ සූදානම් වන්නේ පන්දුවට මුහුණ දීම සඳහා නිශාන්ත වීරකෝන් දිව යනවා. වීරකෝන් යලි පහරක් ඒ ඔරොත්තු නොදෙන තත්ත්වයක් බල සම්පන්න ඉනිමක් පෙර තරගයේදීත් අලියල කැරබියන්ස් දකුණත් පිතිකරුවා ධනංජය මෙම දකුණත් පන්දු යවන්නාව පාලනය කරගත්තා. මේ තරගයේදීත් මේ නිශාන්ත වීරකෝන් ඉතාමත්ම අපූර්ව ප්‍රහාරයක් එල්ල කරානේ. මේ ශ්‍රී ලංකාවේ තියුණු අත්දැකීම් ඇති මේ අවුරාෂ්ට්‍රියෙන් දාඩියෙන් දූවිලෙන් තෙම්පරාදුවේ තිබෙන මේ බල සම්පන්න කළුවරක් ඉන්න ධනුෂ්ක සම්පත් තුළ ඊතරම් ප්‍රසාදයක් ලැබති මිත්‍රවරුනි. ධනුෂ්ක සම්පත් මා දුටුවේ ධනුෂ්ක.